ෆෝන් එකක් ලැප්ටොප් එකක් වගේ ඉලෙක්ට්‍රොනික ඩිවයිස් එකක් අකුණු ගහන වෙලාවට පාවිච්චි කරාම අපිට අකුණු සැර වැදීමේ හැකියාවක් තියෙනවද? සාමාන්‍යයෙන් ෆෝන් එකක් හෝ ලැප්ටොප් එකක් හෝ ඕනෙම ඉලෙක්ට්‍රොනික ඩිවයිස් එකක් අපි ආරක්ෂිත ස්ථානයක, ඒ කියන්නේ කාමරයක දොරවල් ජනෙල් වහපු කාමරයක ඉඳගෙන චාර්ජර් එකට කනෙක්ට් නොකර වයර්ලස්ලි පාවිච්චි කරනවා නම්, ඒ කියන්නේ කිසිම දෙයකට සම්බන්ධ නොකර අපි පාවිච්චි කරනවා නම් අපිට අකුණක් වැදීමේ කිසිම හැකියාවක් නෑ. මොකද ෆෝන්ස් වගේ දේවල් පාවිච්චි කරන්නේ රේඩියෝ තරංග, ඉලෙක්ට්‍රොනික ෂොක් එකක්, එහෙම නැත්නම් ඉලෙක්ට්‍රික් චාර්ජ් එකක් රේඩියෝ තරංග හරහා ෆෝන් එකෙන් ඇවිල්ලා අපිට වැදීමේ කිසිම හැකියාවක් නෑ. හැබැයි ඔයා ෆෝන් එක චාර්ජර් එකට ගහලා පාවිච්චි කරනවා නම්, නැත්නම් ලැප්ටොප් එක චාර්ජර් එකට ගහලා පාවිච්චි කරනවා නම්, නැත්නම් ලෑන්ඩ් ෆෝන් එකක් ඔයා යූස් කරනවා නම් ඔයාට අකුණක් වැදීමේ හැකියාව තියෙනවා. හැබැයි වයර්ලස්ලි කිසිම දෙයකට සම්බන්ධ නොකර ආරක්ෂිත ස්ථානයක ඉඳන් මේ දේවල් යූස් කරනවා නම් ඔයාට අකුණක් වැදීමේ කිසිම හැකියාවක් නෑ.